මං කැප කෙරුවා මුළු සංසාරෙම. මව් කුස වැහුවෙදි හමු වුණේ පාසල. දරුවෝ කවුරුත් විනෝදෙටයි ආසම. නිවාඩු කාලේ සෙල්ලම් කරා මාසෙම. අම්මා තාත්තා ගොඩක් මැව්වලු හීන. වැඩකට නැතිව අපිට ප්‍රවීණ. අමුතු චරිත හා ප්‍රියතම ගීත හීන. හැබැයි වෙන්නේ කොහමද මෙහෙම හීන? අපි මැව්වා බීලා දුම ගැව්වා. අම්මා තාත්තගෙත් කඳුළු බිම ගැව්වා. හොඳ අහපු මිනිස්සු පහත බලනකොට මොකද්ද මේ හදවතින් මම ඇහුවා. ඇහේ කඩු ඇවුන ඇඬුනේ නෑ. මගේ යාළුවෝ නිසා මට දැනුනේ නෑ. චරිතේ කැත වුණා මැකුණේ නෑ. මගේ අනාගතේ මට පෙනුනේ නෑ. අම්මට තාත්තට හදන්න බැරි මාව හදන්න හදන්නේ ඉස්කෝලේ මිස්ලු. කාලය ගෙවෙද්දි දැනුනේ එක දෙයයි, කරපු කියපු හැම දෙයක්ම හිස්. මං පාරට බැස්සම ඕප දූප ටික අම්මට කියනවා මාර මිනිස්සු උන් හිනා වෙවි. මගේ අම්මා අඬනකොට කියන්නේ උන්ගේ අම්මට පිස්. ඉස්කෝලේ යාළුවෝ හිටියේ මාව වට කරන්, උදව් කරන්නේ නෑ කවුරුත් මම තරම්. මට එද්දි කරදර උන් ගියා මග ඇරන්. රිද්දපු යාළුවෝ හිටියද මොන තරම් මගේ.